කොල්ල අල්ලන්න බං පිස්සුද? මේ චුට්ටක් දෙන්නකෝ. උඹේ ආසාවට. මොකද බං හිනා වෙන්නේ හීනෙන්ද? දැකද? නෑ නෑ මේ එද්දි මේ නිව්ටල් එකේ ආ පලයන් ගෑණියක් දැක්කතෝ. නෑ නෑ ගෑණියක් දැක්ක නෙවෙයි. හරිද? නිව්ටල් එකේ ආවේ හරිද? මම හිතුවේ නෑ නිව්ටල් කියලා. ඊට පස්සේ මේ පල්ලමේ දැන් ඔහොම ඇක්සලරේටර් කර කර ආවේ. ඉතින් මේ ඊට පස්සේ මට පස්සේ තමයි මතක් වුණේ අම්මට නිව්ටල් එකේ ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් මේ තාම නිව්ටල්ද? තාම නිව්ටල් මේ යන්නේ. එහෙනම් මම එකට දාන්නද? එකට දාන්න එපා තොර පිස්සුද? ඇයි? යකෝ මේ යන ස්පීඩ් එකට එකට දැම්මොත් එහෙම ගියර් බොක්ස් එක දිගේ බිම. මං මගේ නම් එකට දදා දෙකට දදා තුනට දදා යනවා. චෙක් කරලා බලන්න. නෑ නෑ එතකොට මේ ඒක මරු. නෑ නෑ එතකොට එපා එපා. එතකොට ඔය අල්ලන්න එපා එපා අල්ලන්න එපා. එහෙම අල්ලන්න. කොල්ල අල්ලන්න එපා පිස්සුද? මේ චුට්ටක් දෙන්නකෝ. උඹේ ආසාවට උඹ ගියර් දැම්මොත් එහෙම හිතෙන හිතෙන ගියර් බොක්ස් තිය තිය යන්න වෙනවා වාහන අනේ වලට. චුට්ටක් දෙන්නකෝ. එපා බං ආතල් ගන්න. දෙන්නකෝ පොඩ්ඩක්. පල්ලම ඉවරයි. හරි හරි චුට්ටක් පල්ලම ඉවරයි. පොඩ්ඩක් අල්ලලා බලන්න. අර අල්ලන්න දාන්න එපා. මේක ගලවන්න. ඈ? ඔයාලා මාර ආසාවල් තියෙන්නේ. ගැලවට කමක් නෑ. ෂා මරු ඒක. ඒක තමා මේ කොල්ල වාහනේ හැම වෙලේම ගියර් එක අල්ලගෙන යන්නේ. ඇයි ඒ? තියෙනවනේ පොඩ්ඩක් ලස්සනට. මගේ ගියර් එක වගේනේ. ඈ? මනි.